දළදා පෙරහැරේ වැදගත්කම. ශ්‍රී ලංකාවේ ඉතාමත් වැදගත් ආගමික හා සංස්කෘතික උත්සවයකි. 1. බුදුන් වහන්සේගේ ශ්‍රී දන්ත ධාතූන් වහන්සේට ගෞරව දැක්වීම. පෙරහැරේ ප්‍රධාන අරමුණ වන්නේ ශ්‍රී දන්ත ධාතූන් වහන්සේට පුද පූජා හා ගෞරව දැක්වීමයි. 2. බෞද්ධ ආගමික භක්තිය ප්‍රවර්ධනය කිරීම බෞද්ධ ජනතාවගේ ශ්‍රද්ධාව සහ ආගමික බැඳීම තවත් ශක්තිමත් කරයි. 3. ශ්‍රී ලංකාවේ සංස්කෘතිය ලොවට හඳුන්වා දීමට උඩරට නර්තන, බෙර වාදන, අලි ඇතුන්ගේ සැරසිලි සහ සම්ප්‍රදායන් ලෝකයට පෙන්වයි. 4. ජාතික උරුමය ආරක්ෂා කිරීමට පරම්පරා ගණනාවක් පුරා පැවත එන සම්ප්‍රදායන් ආරක්ෂා කර ඉදිරියට ගෙන යයි. 5. සංචාරක ආකර්ෂණය වැඩි කිරීමට සෑම වසරකම දේශීය හා විදේශීය සංචාරකයින් විශාල පිරිසක් මෙය නැරඹීමට පැමිණෙති. එය රටේ ආර්ථිකයටද දායක වේ. 6. ජනතාව අතර එකමුතුව වර්ධනය කිරීමට විවිධ ආගම් හා ජන කොටස්වල පිරිස් එකට එක්ව මෙම උත්සවය නැරඹීමෙන් සහයෝගීතාවය හා සමගිය වර්ධනය වේ.